Hello friends, ඉතින් ඔන්න අද ප්ලේ යන්නේ ලොකි ක්‍රාෆ්ට් 3. මේ මං ඉතින් මේ විලේජ් එකට චුට්ටක් ප්ලේ කරා. විලේජ් එක පැත්තකට ආවා. ස්නෝ බෝල්ස් තියෙනවා නේද? ඕනේ උඹලම තියාගනි. ඔය මේ විලේජ් එක පට්ට ලස්සනයි. මං කී ගහනවද? මුවාව නම් පොඩ්ඩක් අශු කරගන්න බෑ. උන් ඇවිල්ලා අනිනවා. ඉතින් මේකේ මට පොඩි අදහස් තියෙනවා. නෑ නේ. වැඩේ හරියන්නේ නෑ. ඉතින් මං ඔයාලට ෆුල් ගේම් ප්ලේ එකක් උනේද? උනේ නම් කමෙන්ට් කරන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න නැත්නම් ලයික් කරන්න වීඩියෝ එක. ඔබ මේ හිතන විදිහට දෙන්නේ නෑ. වෙනම කතාවක්. උඹගේ බඩු කීයද? ට්‍රේඩ්. අඩේ සුපිරි කඩුවා. එන්චාන්ටිං කරපු සුපිරි කඩුවා. කොයි මොකද්ද? ස්මයිට් එක. අඩෝ සුපිරි ඈ. එමරල්ඩ් අටකට තිබ්බ හොඳ වෙලාවට. දැන් කනවා කොහොම? කෑම තිබේද? මේකේ මොනවද? අඩෝ පව් බං මුන්ට බොන්න තියෙන වතුර එක. අන්න අයියෝ මගේ එමරල්ඩ් ටික කොයි ඉවරයි. කෑ ගත්තනේ. චෙස්ට් එකක් තියෙනවා මං දන්නා විදිහට. ඒ මොනවද? අයන් හෙල්මට් එකක් නෑ මං ගාව. ඔබ්සිඩියන් තියෙනවා. මේ ටික ගනින්. මම බං මේවා හදාගත්තේ නෑ. බොරු නෙමෙයි කියන්නේ. මේවා මං නෙමෙයි හදාගත්තේ. උන්ගේ ලැජ්ජෙන්ම හම්බුනේ. දැන් මට උනේ මම ගත්තා. කොපර් ඉනොට් දෙක දාමුනේ. කොපර් ඉනොට් දෙක දාලා මේ කොනේ වූල් දෙක වැඩක් නෑ. ඇයි ඒට දෙක තිබිච්ච මාලිමාව ගස් කොට ටික මේවා ටික නෑ ඒක තිබිච්ච. මොකුත් ඕන නැතිව නෑනේ. යමුනේ. හරි චෙස්ට් එකක් තිය. අද නිදාමු, අද නිදාමු, දැන් නිදා ගන්න ඕනේ. කොහොම උඩට යන්නම්. උඩ තමයි ලස්සන බෙඩ් එකක් තියෙන්නේ. එතන චෙස්ට් එකක් තියෙනවනේ. ආ හරි. දැන් අරුත් එක්ක ට්‍රේඩ් කරත හැක. මේකත් ගමු ට්‍රේඩ් කරගන්නටත් ඕනේ. මේකත් ගමු. නං නිදිය ගමු. හරි බං යෝ what's up peoples. කොයි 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 උඹ එමරල්ඩ් තියෙනවා. එන්න නේ, එන්න අයියේ එන්න අයියේ අනේ අයියේ එන්න එන්න. උඹ ගාව මොනවද තියෙන්නේ? උඹ ගාව වටින දේක් තියෙනවා නම් දීපන්. වටින ඒවා නෑනේ මුකෝ. ඕනේ නෑ. මේ මූ ගාව ඇති. කෝ කෝ අයියෝ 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 අයියේ අයියේ. ට්‍රේඩ්. මේ මොනවද? ගත්තනේ. ඔබ කොරල් මොහම්මද් තොට නම් කනවා මරාගෙන එමරල්ඩ් තුනම අරගෙන බූරුව මේ මොනවද මට දුන්නේ? ඈ? අඩෝ ඒ මොකද්ද? ඊ පාට වුණානේ. මොකද්ද බං? ඊ මොකද්ද බං ඒ? වටකයක්වත් වෙයිද? නෑ නේ උඹ නෑ මොකුත්. එහෙනම් බං ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරලා නැත්නම් වීඩියෝ එක like පාරක් දාගෙන යමු. එහෙනම් කොල්ලෝ අද මම රෙකෝඩ් එක පොඩ්ඩක් නවත්තනවා. දැන් මම ආයි ගෙදරක් හදාගෙන රෙකෝඩ් එකක් ගේනවා. Part 2 is coming. එහෙනම් කොල්ලෝ මේ හරිය මං ගෙදරක් හදනවා. පූස ගහනවා බං මට. වරෙන්කො දැන් පූසා වලියට. එහෙනම් කොල්ලෝ අදට මං යනවා. අඩෝ බේබි විලේජ් උඹලත් බඩු විකුණනවා නේ. හාල් මැස්සා. ඊ එහෙනම් කොල්ලෝ channel එක subscribe කරලා නැත්නම් ඊ කොටියෙක් එනවා වගේ දෙයක්. Subscribe කරලා නැත්නම් subscribe කරලා like කරලා නැත්නම් මේ මං ආපු එක. ලයික් කරන්න. කොල්ලෝ අදට මම යනවා. නම් subscribe කරන්න. නැත්නම් බලුයි නේ. Sugar cane. පොඩ්ඩක් උඩ පැත්තට ගිහින් යන්න. ඕනේ නෑ නෑ නෑ. බඩු ටිකක් හොයාගෙන මට රෙකෝඩ් එක ගන්න. අඩේ පුටුවක්. මට ඉඳ ගන්න බෑ. ඕනේ ඕනේ ඕනේ.. එහෙනම් කොල්ලෝ අදට ගිහින් යනවා. ලයික් කරන්න නැත්නම් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් කොල්ලෝ.